Hello everyone. දැන් අපේ WhatsApp group එකේ අදහල් තිබුණා shampoo එකක නමක් පෙන්ලා ෆොටෝ එකක් එක මේක ගන්නද කියලා මේ කෙස් වර්ධනයට ඒක onion shampoo මම හිතන්නේ කියන්නේ ලුණු අඩංගු shampoo එකක දැන් මේම ඇත්තටම කෙස් ගණකම කරන්න නොයෙකුත් shampoo වර්ග මාකට් එකේ තියෙනවා herbal ඒවා තියෙනවා ඒකත් එක්කම බෙහෙත් තියෙනවා කියලා දාලා තියෙනවා ඊට පස්සේ තෙල් වර්ග විකුණනවා මම මෑතකදී දැක්ක Instagram එකෙත් තෙලක් නිකන් මේ අලුවි කරනවා ඔළුවේ ගන්න කියලා ඒකින් කෙස් වය වෙනවා කියලා. ඉතින් ඇත්තටම මේව සාර්ථකද? ඉතින් දැන් ඒ බෙහෙත් තෙල් ಜಾති වලින් ඔය shampoo වලින් කෙස් වර්ධනයක් තියෙනවා නම් ඇත්තටම ලෝක පුරාම කෙස් හිටවන්න හේතුවක් තියෙනවද? ඇත්තටම නැහැ නේද? ඉතින් කෙස් වර්ධනයක් ගන්න පුළුවන් නම් ඒවයින් Finasteride, Minoxidil ඒ ආදී බෙහෙතුත් මාකට් එකේ දාන්න නැහැ. ඒ කියන්නේ ලොකු ෆාමසිටිකල් කම්පැනි වලින් ඒ බෙහෙත් දාන්නෙත් නැහැ. මොකද ඊට වැඩිය මිල අඩුවෙන් කාටත් ඔය ලුණු වලින් හදපු shampoo ගාලා කෙස් වර්ධනය ගන්න පුළුවන් එකේ. ඒක වෙන්නේ නැති හින්දා තමයි මේ අතරම බෙහෙත් තියෙන්නේ. අතරම කෙස් යන එක පාලනය කරන්න සහ කෙස් ඝනකම කරන්න බෙහෙත් දෙකයි ඇමරිකාවේ වුණත් ලයිසන්ස් කරලා තියෙන්නේ. ඇමරිකාවේ තියෙන FDA කියලා ආයතනයක්. ඒකෙන් තමයි ඒ බෙහෙත් වලට මේ සුදුසුකම තීරණය කරලා බෙහෙත මාකට් එකට දාන්න දෙන්නේ. අනේ ඒකට අතම ඉඩ දීලා තියෙන බෙහෙත් දෙකයි. එකක් Minoxidil අනිත් එක Finasteride. Finasteride එක දැන් ද්‍රාවණයක් හැටියට තියෙනවා. ඒකේ තමයි ලෝකෙ තියෙන දැන් හොඳම බෙහෙත. ඒක ඔළුවේ ගන්න තියෙන්නේ දවසට එකපාරයි. Minoxidil ඇත්තටම සාර්ථක බෙහෙතක් නෙවෙයි. ඒක යම් කෙස් වර්ධනයක් වුණාට ඒක නවත්තපු ගමන් කෙස් ටික ඉක්මනටම හැලෙනවා. ඒකේ අන්තික side effect කීපයක් තියෙනවා. ඉතින් අර මොකද දැන් මාස කීපයක් ගන්න ඊට පස්සේ නවත්තනවා. Finasteride එක එහෙම නෑ. ඒක ඇත්තටම සාර්ථක බෙහෙතක්. ඒක ඔළුවේ ගන්න තියෙන දැන් ද්‍රාවණයක් හැටියට. ඉතින් ඒක තමයි පාවිච්චි කරන්න ඕන. පිටරට ගන්න තියෙනවා මම හිතන්නේ රුපියල් 50000ක විතර යනවා බෝතලයක්. මාසෙකට 50000ක විතර යනවා. අපෙන් නම් ඉතින් නොමිලේ හම්බ වෙන ඔක්සිජන් එක හරහා අපි ප්‍රෙෂර් කරලත් අල්ලන්නේ. ඉතින් අපේ ක්ලිනික් එකට අවිලා ඒක කරගන්න ඕන කෙනෙකුට අවිලා උපදෙස් ගන්න පුළුවන්. කිසිම අය කිරීමක් නෑ. අපේ ආයතනයේ අපි වෛද්‍ය මධ්‍යස්ථානයක් අපි කෙස් සම්බන්ධව උපදෙස් ගන්නවා නම් කිසිම අය කිරීමක් නැතුව කරන්නේ. ඒකත් එක්කම තුර්කියේ Sapphire තාක්ෂණ තියෙන අපි කාව විතරයි. ඒක තමයි ලෝකේ තියෙන දියුණුම තාක්ෂණ කෙස් හිටවන්න ඉතා ඝනකමට ඉතා ළඟ කෙස් අලංකාරව ගන්න පුළුවන්. ඒක ස්ථිර විසඳුමක් වෙනවා. ඉතින් කෙස් අඩුවක් තියෙනවා නම් ඇවිල්ලා උපදෙස් ගන්න. ස්ත්‍රී පුරුෂ ભેදයක් නැහැ. වයස ભેදයක් නැහැ. ඇවිල්ලා උපදෙස් ගන්න. අපි කෙස් කලව නම් ආයෙත් තරම් දෙන්නම්. keshatransplant. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක් පැහැපත් හමක් සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්